guys අද පාඩම don't keep මම හිතනවා ඔයගොල්ලෝ මේ don't keep කියන පැටර්න් එක යොදාගෙන ඔයගොල්ලෝ එදිනදා ඔයගොල්ලෝගේ ජීවිතේදී භාවිතා කරන සිංහලෙන් කියන ගොඩක් හොඳ වාක්‍යයක් මේක ඔයගොල්ලෝ මේක දන්නේ නැතුව ඇති ඒකයි මම අද මේක ගෙනාවේ මේ පාඩම ඔයගොල්ලන්ට අපි අද බලමු don't keep කියන එකේ තේරුම මොකක්ද කියලා මෙම don't keep කියන වාක්‍ය රටාවෙන් කියවෙන්නේ යම් කෙනෙකුට යම් දෙයක් නොනවත්වා කරන්න එපා. දිගටම කරන්න එපා. යන අදහස තමයි මේකෙන් කියවෙන්නේ. අපි බලමු මේක කොහොමද යූස් කරන්න කියලා. මේකේ ෆෝමැට් එක කොහොමද මේක සෙන්ටෙන්ස් එකකට යොදාගන්නේ. උදාහරණයක් වශයෙන් කිව්වොත් දිගටම සිංහලෙන් කතා කරන උදාහරණයක් කිව්වොත් ඔයගොල්ලෝ එදිනදා ජීවිතේ පාවිච්චි කරන මේ පැටර්න් එක යූස් කරලා දිගටම යාගේ හිත රිදවන්න එපා. දිගටම එයාගේ ජීවිතයට බලපෑම් කරන්න එපා. දිගටම එයාට කෝල් කරන්න එපා. දිගටම එයාගේ පස්සෙන් යන්න එපා. දිගටම එයාට කරදර කරන්න එපා. අන්න ඒ වගේ විදිහේ වාක්‍ය ඔයගොල්ලෝ සිංහලෙන් ඕන තරම් ඔයගොල්ලෝගේ ජීවිතේදී භාවිතා කරනවා. අන්න ඒක කියන්න තමයි මේ don't keep කියන පැටර්න් එක යූස් කරන්නේ. ඉතින් අපි බලමු මේක යොදාගෙන ෆෝමැට් එක හදන හැටි ඉංග්‍රීසියෙන් කොහොමද කියලා. ඊළඟ ස්ලයිඩ් එකෙන් බලමු. දැන් ඔයගොල්ලන්ට පේනවා කොහොමද ෆෝමැට් එකේදී යූස් කරන්න ඕන කියලා. පළවෙනියටම don't keep කියන සෙන්ටෙන්ස් එක දාලා කොටස දාලා ඊට පස්සේ verb එක ing වලින් තියලා ඊළඟට object එක දාන්න ඕන rest එක ඊට පස්සේ මෙතන verb එක කියන ක්‍රියාපදේ ing වලින් තියන්න ඕන object එක කියන කර්ම පදේ ඊට පස්සේ කර්ම පදේ ඊට පස්සේ ඉතිරියක් තියෙනවා නම් rest එක විදිහට දාන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි දැන් මෙතන verb එක විදිහට ඔයගොල්ලන්ට ඕන verb එක ඔයගොල්ලන්ට යම් දිගටම කරන්න එපා කියන කොට දාන්න ඕන verb එක තමයි එතනට දාන්න ඕන. ඊට පස්සේ object එක rest එක ඒ විදිහට තමයි යන්න ඕන. ඉතින් අපි බලමු උදාහරණ කීපයක් කොහොමද මේ පැටර්න් එක යොදාගන්නේ කියලා. ඊළඟ ස්ලයිඩ් එක ඔයගොල්ලන්ට දැන් පේනවා මම හිතන්නේ. දිගටම එයාගේ හිත රිදවන්න එපා. දිගටම එයාගේ හිත රිදවන්න එපා. කොහොමද කියන්නේ? හිත රිදවනවට කියන්නේ verb එක තමයි hurt. එතකොට don't keep කියන එක ඉස්සෙල්ලා කොටස ඉස්සෙල්ලා දානවා. hurt තමයි රිදවනවා කියන එකට. එතකොට ඒක ing ස්වරූපෙන් තියන්න ඕන. ඒක hurting වෙන්න ඕන. ඊට පස්සේ object එක ඇගේ ඊට පස්සේ heart එක rest එක විදිහට දාන්න ඕන. her heart. ඊට පස්සේ don't keep hurting her heart. විදිහට ඒක එන්න ඕන. එතකොට කොහොමද කියන්නේ දිගටම එයාගේ හිත රිදවන්න එපා. don't keep hurting her heart. එතකොට තව උදාහරණයක් බලමු. දිගටම එයාගේ ජීවිතයට බලපෑම් කරන්න එපා. ඒක හරි නෑ. කොහොමද කියන්නේ? බලපෑම් කරනවට කියන verb එක තමයි influence කියන එක. එතකොට don't keep කියන කොටස මුලින් දානවා. don't keep influence කියන verb එක ing ස්වරූපෙන් තියන්න ඕන. influencing වෙන්න ඕන. ඊට පස්සේ එයාගේ ජීවිතයට for her life වෙන්න ඕන ඊළඟට. එතකොට කියන්නේ මෙහෙමයි don't keep influencing for her life. එතකොට ඒ කොටසෙන් කියන්නේ දිගටම එයාගේ ජීවිතයට බලපෑම් කරන්න එපා. don't keep influencing for her life. ඊට තව කැලලක් තියෙනවා ඒක හරි නෑ. ඒක හරි නෑ කියන්නේ it's not good. it's not good. එතකොට බලමු සම්පූර්ණ වාක්‍යය කියන්නේ don't keep influencing for her life. it's not good. ඊළඟට තව උදාහරණයක් බලමු. ඒක එක දිගට මේක පොඩි වැරද්දක් තියෙයි. ඒක දිගට නෙමෙයි වෙන්න ඕනේ. එක දිගට ටීවී බලන්න එපා පැය ගාණක්. බලනවට කියන්නේ watch කියන verb එක යොදා ගන්න ඕන. පැය ගාණක් මෙතනත් ඔයගොල්ලන්ට ඉගෙන ගන්න තියෙන පැය ගාණක් කියන එක කියන්නේ 4 hours කියලා. 4 hours. hours නෙමෙයි hours වෙනවා. එතකොට don't keep කියන කොටස තියෙනවා මුලින් don't keep ඊට පස්සේ verb එක ing ස්වරූපයෙන් තියෙනවා. ඒක watching වෙනවා. ඒ විදිහට තමයි යන්නේ. එතකොට අපි බලමු කොහොමද කියන්නේ කියලා. don't keep watching TV for hours. don't keep watching TV for hours. එක දිගට ටීවී බලන්න එපා පැය ගාණක්. don't keep watching TV for hours.
ඒ විදිහට තමයි වෙන්නේ. අපි තවත් ඕන උදාහරණ කීපයක් බලමු. අ, අ, දිගටම පරණ කුණු ගොඩවල් අවුස්සන්න එපා. මට පාඩුවේ ඉන්න දෙන්න. Don't keep racking up. Rake up කියන එක තමයි කුණු අවුස්සනවට verb එක. එතකොට ඉස්සරහට don't keep දාන්න ඕන. එතකොට verb එක rake up racking up වෙනවා. එතකොට කියන්නේ don't keep racking up. දිගටම පරණ කුණු ගොඩවල් අවුස්සන්න එපා. මට පාඩුවෙන් දෙන්න කියන කෑල්ල කියන්නේ leave me alone. leave me alone. එතකොට සිංහලෙන් මේ කියන්නේ දිගටම පරණ කුණු ගොඩවල් අවුස්සන්න එපා. මට පාඩුවෙන් දෙන්න. don't keep racking up. leave me alone. තව එකක් බලමු. දිගටම එයාව මහන්සි කරන්න එපා. එයාට අසනීප වේවි. මහන්සි කරන්නවට කියන්නේ exhaust කියන එක. exhaust කියන එක ඒක exhausting වෙනවා. එතකොට කියන්නේ don't keep exhausting. දිගටම එයාව මහන්සි කරන්න එපා. එයාට අසනීප වේවි. එයාට අසනීප වේවි කියන්නේ he will get sick. he will get sick. එතකොට මේ සම්පූර්ණ sentence එක කිව්වොතින් don't keep exhausting, he will get sick. ඒ විදිහට තමයි වෙන්නේ. guys මං හිතනවා ඔයගොල්ලෝ අද නොදන්න pattern එකක් ඉගෙන ගත්තා කියලා. එහෙනම් මගේ English channel YouTube channel එක තමයි EnglishLk. ඒක subscribe කරන්න. click කරන්න bell notification එක. එතකොට ඔයගොල්ලන්ට මම දාන videos ඔයගොල්ලෝ ළඟටම ලැබෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට තියෙන ප්‍රශ්න කමෙන්ට් කරන්න මොන වගේ වීඩියෝස් ද ඔයගොල්ලන්ට හදන්න ඕන කියලා. ඔයගොල්ලෝ කමෙන්ට් කරන්න. මේ වීඩියෝ එක ලයික් කරන්න. and ඒ වගේම ඔයගොල්ලෝගේ යාළුවෝ අතර share කරන්න. එතකොට ඒගොල්ලන්ට ගොඩක් දෙයක් ඉගෙන ගන්න පුළුවන්. එහෙනම් guys අදට පාඩම එච්චරයි. එහෙනම් see you guys.